ඉතින් කොහොමද යාළුවනේ මමද ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ ලයිෆ් ගෝල් එකක් සෙට් කරගන්නේ කොහොමද කියලා. එහෙම නැත්නම් මෙහෙම ගෝල් එකක් සෙට් කරගන්න එක ඔයගොල්ලන්ගේ ජීවිතේට කොච්චර වැදගත්ද කියලා. ඉතින් අපි කුංචි කාලේ ඉඳන් එක එක ගෝල්ස් අපේ ජීවිතේ තිබිලා තියෙනවා. සහ ඒවෙන් සමහර ඒවා චෙක් කරගෙන ඇති සමහර ඒවා ෆේල් වෙලා ඇති. ඉතින් අපි ඉස්සෙල්ලම දැනගන්න ඕනේ ඔයගොල්ලන්ගේ ආසාවත් ලයිෆ් ලොන් ගෝල් එකක් කියන එක දෙකක්. ආසාව හැම වෙලෙම ගෝල් එක වෙන්නේ නැහැ. වා ආශාව දිනා ගන්න වැඩ කරේ නැත්නම් ඒක වාගේ ගෝල් එක වෙන්නෙම නැහැ කොයි වෙලාවත්. ඉතින් උදාහරණයක් විදිහට මට පුංචි කාලේ තිබ්බ ආසාවක් තමයි ડોක්ටර් කෙනෙක් වෙන්න. හැබැයි මම කවදාවත් ඒකට මහන්සිලා වැඩ කරේ නැහැ. ඒක මගේ ගෝල් එකක් තිබ්බේ නැහැ. ඒක මගේ ආශාව විතරයි. ඉතින් ඒතකොට ඕගොල්ලෝ මේ ඒක හන්දා මට ડોක්ටර් කෙනෙක් වෙන්න බැරිුණාද වෙන්නේ. ඉතින් ඒක හන්දා ඕගොල්ලෝ තේරුම් ගන්න ඕන වාගේ ආශාවත් ගෝල් එකත් වෙන් කරලා අඳුරගන්න සහ ඒක ඩිෆයින් කරගන්න. ඉතින් අපි ඉස්සෙල්ලම කතා කරමු මේ ගෝල් එක සෙට් කරගැනීමේ වැදගත්කම මොකක්ද කියලා. ඉතින් ලොකුම දේ තමයි මේ ඔයගොල්ලන්ගේ ලයිෆ් ලොන් ගෝල් එක කියන්නේ ඔයගොල්ලන්ගේ ජීවිතේ විෂන් එක. එහෙම නැත්නම් ඔයාගේ ෆියුචර් එක ඩිෆයින් කරන්නේ මේක හරහා. ඉතින් හොඳ ගෝල් එකක් සෙට් කරගන්න එක හරි වටිනවා. අනිත් එක ගොඩක්ම වටින දේ තමයි ඔයාගේ ගෝල් එක ඔයාගේ පැෂන් එක වෙනවා නම් මේක තමයි වැදගත් වෙන්නේ. මොකද ගොඩක් අය කියන කතාව තමයි එක්ස්කියුස් එකක් විදියට මට ගෝල් එකක් සෙට් කරගන්න බැරි වෙලා තියෙන මම හැම දෙයකටම පැෂනේට්. මම ට්‍රැවල් කරන්න පැෂනේට්, මම ලියන්න පැෂනේට්, චිත්‍ර අඳින්න පැෂනේට් ඒ වගේ කියලා. එහෙම දෙයක් නැහැ නේද? එහෙම පැෂනේට් කියනවනේ ඒක ආසාවක් විතරයි. ආසාව අල්ටිමේට් ගෝල් එක කරගන්නේ අල්ටිමේට් ගෝල් එකක් වෙන්නේ නැහැ. එහෙම ගොඩක් තියෙන්න බෑ. එකක්. ඉතින් එතකොට ඔයගොල්ලන්ට මේ ගෝල් එක සිලෙක්ට් කරගද්දී නැත්නම් ලොන්ග් ටර්ම් ගෝල් එකක් සෙට් කරගද්දී ඔයගොල්ලන්ට මේකේ ස්ටෙප්ස් කීපයක් තියෙනවා කරන්න සාර්ථක වෙන්න. අර මම කලින් කිව්වා වගේ අපිට තිබ්බ ගෝල් අසාර්ථක වෙන්න හේතු ටික වළක්ව ගන්න. ඉතින් මම ඉස්සරහට මේ පොයින්ට්ස් එක එක කතා කරනවා. ඉතින් ඉස්සෙල්ලම අපි ලොන්ග් ටර්ම් ගෝල් එක සෙට් කරගන්න ඕනේ. එහෙම නැත්නම් අපි අල්ටිමේට් විෂන් එක අචීව් කරන්න පුළුවන් දෙයක් හදාගන්න ඕනේ. මේකෙදි අපි කරන්න ඕනේ පළවෙනිම දේ තමයි මේ ලොන්ග් ටර්ම් ගෝල් එක මොකක්ද කියලා පොඩ්ඩක් බ්‍රේන් ස්ටෝමින් පාරක් දාලා දැනගන්න ඕනේ. ඉතින් උදාහරණයක් විදිහට මේක වාගේ ෆයිනෑන්ෂල් රිලේටඩ් ලොන්ග් ටර්ම් ගෝල් එකක් වෙන්න පුළුවන්. ඒකට හොඳම දේ තමයි වාහිතන ඔයාලට මෙච්චර මුදලක් ලබා ගන්න ඕනේ. ඒක තමයි ඔයාගේ ටාගට් එක. ඔයාගේ ජොබ් එකෙන් ඔයා මෙච්චර earn කරන්න ඕනේ. ඒක තමයි ඔයාගේ ගෝල් එක වෙන්නේ. ඉතින් මේකට ටයිම් ෆ්‍රේම් හදාගන්න පුළුවන්. ඒක පොසිෂන් එකක් බලාපොරොත්තු වෙනවා. මම අවුරුදු 5ක් යද්දි මේ ආයතන මම ජොයින් වුණේ මැනේජ්මන්ට් ට්‍රේනින් කෙනෙක් විදිහට. අවුරුදු 5ක් යද්දි සීනියර් එක්සිකියුටිව් කෙනෙක් එන්නත් අවුරුදු 5ක් යද්දි ඇසිස්ටන්ට් මැනේජර් පොසිෂන් එකකට එනවා. අවුරුදු 10ක් යද්දි මැනේජර් කෙනෙක් වෙනවා. මේ වගේ කැරියර් රිලේටඩ් ගෝල් එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මේක වෙන්න පුළුවන් ඔයාගේ අධ්‍යාපනය සම්බන්ධ ගෝල් එකක්. මට PhD එකක් කරන්න ඕනේ. ස්පෙෂලායිස් මාස්ටර් එකක් කරන්න ඕනේ. චාටර්ඩ් වගේ ක්වොලිෆිකේෂන් එකක් ගන්න ඕනේ. මේ වගේ ඒරියා එකක් වෙන්නත් පුළුවන්. ඉතින් සමහර වෙලාවට මතක තියාගන්න ඕගොල්ලන්ගේ ගෝල් එක මේ වගේ ඒරියාස් කීපයක් එකතු වෙලා හැදෙන එකක් වෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට වාට කැරියර් එකේ වාට අවුරුදු 10කින් මැනේජර් කෙනෙක් වෙන්න. හැබැයි වාට මැනේජර් කෙනෙක් වෙද්දී ඔටෝමැටිකලි වාගේ ෆයිනෑන්ෂියල් ගෝල් එකක් තියෙනවා. ඒක සබ්කොන්ෂස්ලි තියෙන එකක්. එහෙම නැත්නම් වාට ඕනි ෆිගර් එකක සැලරි එකක් ගන්න 5060 සැලරි එකක් ගන්න. ඉතින් මේක වාගේ ගෝල් එක. එහෙම නැත්නම් වා ෆයිනෑන්ෂියල් ගෝල් එකක් තියෙනවා. මට 50 සැලරි එකකට ඇචීව් කරන්න ඕනේ. ඉතින් මේකට වා ට්‍රයි කරද්දී වාගේ ඔටෝමැටිකලි වාගේ කැරියර් ගෝල් එකකුත් අප් වෙනවා. වා නොදැනුවත් වාගේ කැරියර් ගෝල් එකක් උඩට යනවා. වා නොදැනුවත් සමහර වෙලාවට ඇකඩමික් ගෝල් එකකුත් උඩට යන්න පුළුවන්. එහෙම නැත්නම් এডুকেෂන් සම්බන්ධව තියෙන ගෝල් එකක් උඩට යන්න පුළුවන්. ඉතින් මම ඉන්ටර්වියු එකට මගේ කැම්පස් එකෙන් අයින් වෙන්න තිබ්බ ආසාව තමයි අවුරුදු 5ක් යද්දී එහෙම නැත්නම් අවුරුදු 30ට කලින් 50 සැලරි එකකට යන්නේ. එහෙම නැත්නම් ලක්ෂයට උඩින් තියෙන පඩියකට යන්නේ. ඉතින් මම මගේ කැම්පස් එකෙන් අයින් වුණාට පස්සේ ගිය පළවෙනි ජොබ් එක විදිහට මම ගියේ ආයතනික මානව සම්පත් අංශය. ඉතින් මේකට ගියාට පස්සේ මට තිබ්බ ගැටලුව තමයි මම කරේ බැචලර්ස් ඩිග්‍රී එකේ සෝෂල් වර්ක් මානව සම්පත් අංශයෙන් ඉස්සරහට යන්න නම් එහෙම නැත්නම් ඒකේ හොඳ ෆියුචර් එකක් හදාගන්න මීට වඩා හොඳ කම්පැනි එකකට ජොයින් වෙන්න නම් මට HR ක්වොලිෆිකේෂන්ස් තිබ්බේ නැහැ. ඉතින් මම ඉස්සෙල්ලම කරේ මගේ এডুকেෂන් ක්වොලිෆිකේෂන් එක හදාගත්තා. මම වෙනුවෙන් ඉන්වෙස්ට් කරා. මම වීඩියෝ එකක් කරලා තියෙනවා තමන් වෙනුවෙන් ඉන්වෙස්ට් කරලා දිනු වෙන්නේ කොහොමද කියලා. ඒකත් ඕගොල්ලන්ට මේකේ තියෙන ලින්ක් එකෙන් ගියාට පස්සේ බලන්න පුළුවන්. ඉතින් ඒක කරලා මම এডুকেෂන් ගෝල් එක චෙක් කරගත්ත මාස්ටර්ස් එකේ. ඒක ඉවරෙද්දි මම මල්ටිනේෂනල් කම්පැනි එකේ ජොයින් වුණා ඩිපිරි මැනේජර් කෙනෙක්. එහෙම නැත්නම් HR VP කෙනෙක්. ඒ වෙද්දි ජොයින් වෙද්දි මගේ අර සැලරි එක සම්බන්ධව තිබ්බ එහෙම නැත්නම් ටර්නින් එක සම්බන්ධව තිබ්බ ගෝල් එකත් ඔටෝමැටිකලි ඇචීව් වුණා. ඒත් මගේ සැලරි රික්වයර්මන්ට් එක මම බලාපොරොත්තු වුණාට වඩා ලොකු ගානක් ගියා. ඉතින් මේ ඔක්කොම උනේ අවුරුදු 3ක් අතරක කාලය තුල. හැබැයි මගේ ගෝල් එක දිත්තේ 5 years වලට. මම ඒක 3 and half years වලින් achieve කරගත්තේ. මම ඒක පොඩි පොඩි කොටස් වලට කඩාගෙන ගියා. ඒ කියන්නේ මම ඉස්සරහට තව පොඩ්ඩක් වැඩිපුර කතා කරනවා.
ඊට අමතරව වාගේ ගෝල් එක වෙන්න පුළුවන් වාගේ ෆැමිලි රිලේටඩ් ගෝල් එකක්. පසාද බඳින එක, ළමෙක් හදන එක, එහෙම නැත්නම් ෆැමිලි එකට දෙන රීසෙටල් වෙන එක. දැන් ලංකාවේ ගොඩක් අය ගිහින්නේ ඕස්ට්‍රේලියාව යන එක, නිව්සීලන්ත වලට යන එක, එහෙම නැත්නම් කැනඩා මයිග්‍රේට් කරන එක. ඉතින් මේ වගේ එකක් වෙන්න පුළුවන්. ෆැමිලි රිලේටඩ් ගෝල් එකක්. එහෙම නැත්නම් මේක වෙන්න පුළුවන් වාගේ ෆිසිකල් රිලේටඩ් ගෝල් එකක්. ෆිසිකල් රිලේටඩ් ගෝල් එකක් කියන්නේ ඔයා ඇත්ලීට් කෙනෙක් නම් ඔයාට මොන හරි 10K මැරතන් එකක් දුවන්න ඕනේ, එහෙම නැත්නම් බොස්ටන් මැරතන් එකට දුවන්න යන්න ඕනේ. ඒත් නැත්තම් අයන් මෑන් ඉවෙන්ට් එක කරන්න ඕනේ. ඒ වගේ මොනා හරි හීනයක් වෙන්න පුළුවන්. නැත්නම් වාගේ අඟ හදාගෙන සික්ස් පැක් හදාගෙන ලස්සනට එහෙම තියාගෙන ඒ ඕනම ගෝල් එකක් වෙන්න පුළුවන් ෆිසිකල් ගෝල් එකක්. ඒක වාගේ ලයිෆ් ලොන්ග් ගෝල් එක වෙන්න පුළුවන්. ඉතින් අපි අර කතා කරපු වගේ එඩියුකේෂන්, ෆයිනෑන්ෂියල්, කරියර්, ෆිසිකල්, ඊළඟට ෆැමිලි, ඊළඟට ආර්ටිස්ටික් ගෝල් එකක් වෙන්න පුළුවන්. ආර්ටිස්ටික් ගෝල් එකක් කියන්නේ වා මොන හරි කලාත්මක දෙයක් කරන්න. සමහරුන්ට ආසයි නළුවෙක් වෙන්න, නිළියක් වෙන්න. තවත් සමහරුන්ට ආසයි ගායකෙක්, ගායිකාවක් වෙන්න. එහෙම නැත්නම් චිත්‍ර ශිල්පියෙක් වෙන්න. මේ හැම දෙයකටම වා එතකොට යන්න ඕනේ ප්‍රොසෙස් එක. වාගේ ලොง ටර්ම් ගෝල් එක වෙන්න ඕනේ මේක. ඉතින් ඒ ඔක්කොමත් නැත්තම් වාට පුළුවන් වාගේ ඇටිටියුඩ් එක වෙනස් කරගන්න. වාට සමහරට වාගේ තියෙන වාගේ බොහොම වැරදි ඇටිටියුඩ් ටිකක් තියෙනවා. වාට මේ ඇටිටියුඩ් ටික චේන්ජ් කරගන්න ඕනේ දියුණුවට. ඉතින් ඒක වෙන්න පුළුවන් වාගේ ලයිෆ් ලොง ගෝල් එක. ඉතින් ගොඩක් වෙලාවට ඔයගොල්ලෝ මේ ලයිෆ් ලොง ගෝල් එක සෙට් කරගත්තාම මේවා සමහරවිට වාගේ අර මම කියපු ඒරියාස් එකකින් එකට සම්බන්ධ වෙනවා. මම අර ඔයගලන්ට කලින්ත් පෙන්වලා දුන්නේ එක එක්සැම්පල් එකකින් මගේ ලයිෆ් එකේ මේවා එකකින් එකට සම්බන්ධ වෙන අවස්ථා තියෙනවා. එහෙම වුණා කියලා ඔයගොල්ලෝ කොයි වෙලාවෙත් ඒක ඩිස්ට්‍රැක්ට් කරගන්න එපා. හැබැයි අල්ටිමේට් ගෝල් පොයින්ට් එක තියෙනවනේ එකක්. ඒකට අනිත්‍යව උදව් කරගන්න එක වෙනම දෙයක්. ඉතින් මේ වගේ ලොง ටර්ම් ගෝල් එකක් එහෙම නැත්නම් විෂන් එකක් හදාගත්තට පස්සේ මේක පොඩ්ඩක් හොඳට බ්‍රේන්ස්ටෝම් කරලා හදාගන්න. එහෙම කරලා හදාගත්තට පස්සේ ඕගොල්ලෝ ලියන්න පර්සනල් මිෂන් ස්ටේට්මන්ට් එකක්. මේ මිෂන් ස්ටේට්මන්ට් එක ලියන්නේ විෂන් එක ඇචීව් කරන්න. ඕගොල්ලෝ දන්නා කම්පැනිස් වලත් විෂන් එකයි මිෂන් එකයි දෙකක් තියෙනවා. ඉතින් මේ මිෂන් ස්ටේට්මන්ට් එක ලියන්නේ විෂන් එක ඇචීව් කරගන්න. ඉතින් ඒක කරගන්න. මිෂන් ස්ටේට්මන්ට් එක ලියාගත්තට පස්සේ මේක හොඳට පේන තැනක තියාගන්න. මේක තමයි ඉස්සෙල්ලම කරන්න ඕනේ දේ. මේක හොඳට පේන තැනක ඩිස්ප්ලේ කරගත්තට පස්සේ වාට හැම වෙලෙම තියෙනවා වාගේ පොඩි මිෂන් ස්ටේට්මන්ට් එකක් යන යන තැන දකින්න. මම මේ වගේ වෙලාවක කරන දෙයක් තමයි මේක. මම ගෙදර කාමරේ බෙඩ්රූම් එකේ මම නිදාගන්න තැනට එහා පැත්තේ මම නැගිටලා බලපු ගමන් පේන විදිහට ඇඳට ගිය ගමන් පේන විදිහට එකක් ගහගන්නවා. ඊට ගෙදර ඇතුළට ඇවිල්ලා දොර වහන තැන ඉතන එකක් ගහනවා. සාමාන්‍යයෙන් බාත්รูම් එකේ ගහලා දෙන මොකද හැමෝම බාත්รูම් එකේ සෑහෙන වෙලාවක් ස්පෙන්ඩ් කරනවා. ඉතින් එතන ඊළඟට වා වැඩ කරන තැන මේ වගේ තැන් කීප් එක වාඩ තියාගන්න පුළුවන්. ඔගේ වාහනේ තියෙනවනේ වාහනේ කොහේ හරි ගහලා තියන්න. මෙහෙම කළා වාට තැන් කීප් එක මේ මිෂන් ස්ටේට්මන්ට් එක තියාගන්න පුළුවන්. ඉතින් අපි ලයිෆ් ලොง ගෝල් එක සෙට් කරගත්තට පස්සේ දෙවනි පොයින්ට් එක විදිහට ආයන්න ඕනේ ෂෝට් ටර්ම් ගෝල් සෙට් කරගන්න. ලයිෆ් ලොง ගෝල් එක හදාගත්තට පස්සේ පොඩි පොඩි ගෝල්ස් හදාගන්න. මේක හිතනවා වගේ ලයිෆ් ලොง ගෝල් එක 5 ඉයර්ස් නම් ඔයා මේක බ්‍රේක් කරන්න ඕනේ. 4 ඉයර්ස් වලින් මොකද වෙන්නේ, 3 ඉයර්ස් වලින්, 2 ඉයර්ස් වලින්, 1 ඉයර් එකේ, ඊට පස්සේ ක්වාටර්ලි, මන්ත්ලි, වීක්ලි, ඩේලි. ඊළඟට ඔයා පොඩි ටු ඩු ලිස්ට් එකක් හදාගන්නත් ඕනේ ඩේලි. මේක අවර්ලි වෙනකන් ඔයාට කඩාගන්න. පොඩි පොඩි තරමන කඩාගෙන තමයි වාට ලේසි. වායක කඩාගත්තේ නැත්නම් වාට වෙන්නේ අර අපි හැමදාම හිතන ලයිෆ් ලොง ගෝල් එක තියෙනවා. හැබැයි කොයි වෙලාවෙත් ඒක ඇචීව් කරන්න යන්න තියෙන වැඩි අපි කරලා නැහැ. හේතුව ෂෝට් ටර්ම් ගෝල්ස් එහෙම නැත්නම් ඒකට කරන්න ඕනේ අනිත් පොඩි පොඩි දේවල් එකක්වත් අපි කරලා නැහැ. ඉතින් ඒක නැක් කරන්න ලෑස් වෙන්න. අනිත් ඒ මතක තියාගන්න වාගේ ගෝල් එක ස්මාර්ට් ගෝල් එකක් කරගන්න. මේ පොඩි පොඩි ගෝල්ස් ස්මාර්ට් කරගන්න. ස්මාර්ට් ගෝල් සෙට් කරන එක ගැන මම වෙනම වීඩියෝ එකක් ඉස්සරහට මම එක ගැන වැඩිපුර කතා කරන්න. නමුත් හැබැයි මම හොඳටම දන්නවා ඔයගොල්ලෝ මේ ස්මාර්ට් ගෝල් සෙට් කරනවා කියන කතාව මොකක්ද කියලා. ඉතින් මේක බොහොම ලේසි කන්සෙප්ට් එකක්. ඔයාගේ ගෝල් එක හැම වෙලෙම ස්පෙસિෆික් කරගන්න, මෙෂර් කරගන්න, achievable කරගන්න, රියලිස්ටික් කරගන්න, ටයිම් බවුන්ඩ් කරගන්න. එහෙම කරගන්න මේ ඔයාගේ පොඩි පොඩි ගෝල්ස්. ඉතින් උදාහරණයක් විදිහට ගත්තොත් ડોක්ටර් කෙනෙක් වෙන්න ඔයාට ආසාවක් තියෙනවා නම් ඔයා ඔයාගේ ඩ්‍රීම් එක නැත්නම් ඔයාගේ ලයිෆ් ලොง ගෝල් එක 10 ඉයර්ස් වලට මිනිමම් හදාගන්න. ඒ 10 ඉයර්ස් ගෝල් එක හදාගෙන ඔයක පටන් ගන්න ග්‍රේඩ් 10 වලින්. ග්‍රේඩ් 10 එකේ ඉඳන් ග්‍රේඩ් 10, 11 දෙකම ඔයා try කරන්න ඕනේ ඔයාගේ education එක හොඳට කරලා ඉවරලා A level බය නැතුව bio pass එක ගන්න. මම මට තිබ්බ ආසාවක් ડોක්ටර් කෙනෙක් වෙන්න කලින් කිව්වා වගේ. හැබැයි ඒ ආසාව තිබ්බට මට ඒක ලයිෆ් ලොง ගෝල් එකක් තිබ්බේ නැහැ. ඒ ගෝල් එකක් තිබ්බේ නැති හන්දම මම ආසාවට තමයි bio කරන්නේ. බයෝග්‍රන් ගිහින් ක්ලාස් එකේ ඉඳගත්ත පස්සේ ෆිසික්ස් කියන සබ්ජෙක්ට් එක මම දැනගත්තේ තියෙනවා කියලා මෙන්න මේ ඒ ලෙවල් වලට ගියාට පස්සේ. ඉතින් එහෙම වෙලා එතකොට ෆිසික්ස් සබ්ජෙක්ට් එක ෆේල් වෙන විදිය ගැන මගෙන් අමුතුවෙන් අහන්න එපා. ඒක හොඳටම ෆේල් වෙන්න පුළුවන් නම් ඒක ෆේල් වෙන්න පුළුවන් උඩරිම විදියෙන් ෆේල් වෙච්ච කෙනෙක් මම.
ඉතින් ඒක හන්දා ඔයගොල්ලෝ මොකද මගේ ආශාවක් විතරයි තිබ්බේ ඒක ගෝල් එකක් වෙලා තිබෙනවා. ඉතින් ඔයගොල්ලන් ගෝල් එකක් කරගෙන රේට් 10 වලින් පටන් ගන්න. 10 වලින් පටන්ගෙන ඔයගොල්ලෝ හොඳ අයිඩියා එකක් තියෙනවා ඉසෙට් කෝ එක අයිලන් රෑන්කින් සෙට් එක ගන්න. ඒ සෙට් කරගෙන එහෙම නැත්නම් රේට් 10 වලින් පටන් ගත්ත එක ඕ ලෙවල් වලින් හොඳට ගොඩ දාගෙන සයන්ස් ක්ලාස් එකට ගිහින් ඉවරලා ඊට පස්සේ ඒකේ සබ්ජෙක්ට් ඒරියා කොහොමද බ්‍රේක් ඩවුන් කරලා වීක්ලි ස්ටඩි රූටින් එකක් හදාගෙන ටයිම් ටේබල් එහෙම ෆලෝ කරන්න. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට මේ රිපීට් 3-4 වාර රිපීට් කරලා මෙඩිකල් කෝලේජ් එකට යන්න අවුරුදු 28ක් 30ක් යනවා එළියට. ඒක ඇති වැඩක්. ෆස්ට් ටයිම් ගිහින් ෆස්ට් ටයිම් ගොඩ දාගන්න මේ හොඳ 10 ඉයර්ස් ප්ලෑන් එකක් හදාගන්න. හදාගෙන ඒකෙන් ෂෝට් ටර්ම් ගෝල් එක ඇචීව් කරන්න. තුන්වෙනි පොයින්ට් එක විදිහට අපි කතා කරන්නේ ස්ටේන් ඔන් කෝස්. එහෙම නැත්නම් ඔයා හදාගත්ත ගෝල් එකේ රැඳි ලයින් එක. ඉතින් ගොඩක් අයට වෙන ප්‍රශ්න. එහෙම නැත්නම් ට්‍රැක් එකේ ඉන්නවා කියලා අපි කියන්නේ ට්‍රැක් එකේ ඉන්නේ. ගොඩක් අයට වෙන දේ තමයි මේ ට්‍රැක් එක පයින් එක. මොකද අපි අවුරුදු 10ක් ගෝල් එකක් හදාගෙන මේ ෂෝට් ටර්ම් ගෝල්ස් හදාගත්තේ නැත්නම් අපි ඔටෝමැටිකලි ට්‍රැක් එකෙන් පයින්නවා. එහෙම නැත්නම් ගෝල් එක කොන්ස්ටන්ට්ලි ඩිලේ කර කර යනවා. මේක නවත්තන්න නම් ඕගොල්ලෝ අනිවාර්යයෙන්ම මතක තියාගන්න මේ ෂෝට් ටර්ම් ගෝල්ස් හදාගෙන ට්‍රැක් එකේ ඉන්න. මම අර කලින් කිව්වාගේ ස්මාර්ට් ගෝල් එකක් තියෙනවා ඕගොල්ලෝ ඔටෝමැටිකලි ට්‍රැක් එකට වැටෙනවා. මේ ට්‍රැක් එකට වැටෙන්න ලෑස්ති කරලා කොයිද ට්‍රැක් එකෙන් පිට පයින්නවා. ට්‍රැක් එකේ ඉන්නක සෑහෙන වැදගත් ඕගොල්ලන් ගෝල් එක චෙක් කරන්න හැම වෙලේම ඔළුවට ගන්න. ට්‍රැක් එකෙන් පිට පයින්න වෙනවා කියන්නේ ඕගොල්ලෝ ගෝල් එක ඕගොල්ලන්ගේ ඇත්තම ගෝල් එක විදිහට හදාගෙන නැහැ කියන එක. ඒ කියන්නේ ඇත්තම ගෝල් එක නම් නියම ආසාව නම් මේකම නම් වෙන්න ඕනේ. ට්‍රැක් එකේ ඉන්න ඕනේ අනිවාර්යයෙන්. ඒක අනිවාර්යෙන්ම ඕගොල්ලෝ මතක තියාගන්න ඕනේ පොයින්ට් එක. මම අද කතා කරපු මේ පොයින්ට් තුනේ ඕගොල්ලන්ගේ ගෝල් එකක් achieve කරගන්න එක ලේසියෙන් කරගන්න පුළුවන්. මම ඉස්සෙල්ලාම කිව්වාගේ long term goal එකක් හදාගන්න. ඒක small goals වලට කඩා ගන්න අන්තිමට ට්‍රැක් එකේ. ට්‍රැක් එකේ පිටපයින් නැති ඉන්න තාක්කන් ඔයගොල්ලන්ට කිසි අවුලක් නැති නිකුත් ගන්න. හැබැයි මතක තියාගන්න මේ goal එක achieve කරන එක ලේසි නෑ. මේක stressful වෙන්න පුළුවන්. මේක එහෙම නැත්තම් ඔයගොල්ලෝ බලාපොරොත්තු නොවන බාධක කම් කටුළු වෙන්න පුළුවන්. ඉතින් මේක තමයි අනිත් වැදගත්කම මේ short term goals තියාගන්න. මොකද මේ එන හැම බාධක තම්පතුලම ජය ගන්න බාධකයන්ම ජය ගන්න ෂෝට් ටර්ම් ගෝල්ස් මාරවදක ෂෝට් ටර්ම් ගෝල්ස් ලොකු සපෝට් එකක් දෙනවා. මොකද එතකොට ඔය ටග්ගල වගේ ගෝල් එක පොඩ්ඩක් එහාට මෙහාට කරලා පොඩි වේරියේෂන් එකක් දාලා ඒ ප්‍රශ්නේ ගොඩ දාගන්න ලෑස්ති කරන්න පුළුවන්. ඒක ඔළුවේ තියාගන්න හැම වෙලේම. ඉතින් මම හිතනවා මේ ටිප්ස් ටික ඔයාලට වැදගත් වුණා ඇති කියලා. ඔයාලගේ ගෝල් එකක් ලයිෆ් එකට ගෝල් එකක් සෙට් කරගන්න ඉස්සරහට අපි කතා කරමු කොහොමද සෙට් කරගන්න ගෝල් එකක් දිගටම කරගෙන යන්නේ. එහෙම නැත්නම් තව පොඩි ටිප්ස් ටිකක් මොනවද ඒකට උදව් වෙන්නේ කියලා ඊළඟට මම කතා කරන්නම් මගේ තවත් වීඩියෝ එකකින් මම ස්මාර්ට් ගෝල් එකක් සෙට් කරගන්න මොකද කරන්නේ. ඉතින් බොහොම ස්තුතියි අදත් අපිත් එක්ක එකතු වුණාට. අපිව තාම subscribe කරලා නැත්නම් ඔයගොල්ලෝ යනකම් අපිව subscribe කරා යන්න. ඒ වගේම ඔයගොල්ලෝ කතා කරන්න ආස වෙන මොන හරි topic එකක් තියෙනවා නම් වෙන මොන හරි area එකක් තියෙනවා නම් ඔයගොල්ලන්ගේ development එකට අදාළ අපිට කතා කරන්න පුළුවන් විදිහකින් අපි මේ වීඩියෝ එකත් කරන්න. බොහොම ස්තුතියි.